මේ ඇති වෙලා තියෙන ව්‍යසනය නිසා සියත අධ්‍යාපන ආයතනයේ ගරු විදුහල්පතිතුමිය වන චමිලා පල්ලියගුරු ගුරුතුමිය විසින් සංවිධානය කරලා තියෙන සියතින් සවියක් වැඩසටහන මගින් තෝරාගත් පාසලකට අවශ්‍ය පාසල් උපකරණ ලබා දෙන්න කටයුතු සංවිධානය කරලා තියෙනවා. ඒ සඳහා ඔයාලටත් දායක වෙන්න පුළුවන්. ඒ සඳහා පොත්, පෑන්, පැන්සල්, මකන, කටර්, බෑග් වගේ ළමයින්ට අවශ්‍ය කරන පාසල් උපකරණ හා ඕ ලෙවල් ඒ ලෙවල් කරපු අක්කලා අයියලා ඉන්නව නම් ඒ අක්කලා අයියලාගේ නෝට් අපේ සියත අධ්‍යාපනික ආයතනයට ඇවිල්ලා බාර දෙන්න පුළුවන්. ඒ සඳහා සම්බන්ධ වෙන්න මම මේ මෙතනින් දාලා තියෙන මේ නම්බර් තුනෙන් කෝල් කරලා ඔයාලට සියත අධ්‍යාපනික ආයතනයේ අපේම ගුරු භවතුන් සමග සම්බන්ධ වෙන්න පුළුවන්. ඔයාලා දෙන එක පැන්සලක් වුණත් අපේ සියත මේ ආයතනයේ ගුරු භවතුන් ඉතා සතුටින් බාර ගන්නවා. ඒ වගේම ඔයාලට හැකි පමණින් මේ කරන මේ සංවිධානය කරලා තියෙන වැඩසටහන සමගින් එකතු වෙන මෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා.